ඉතින් අද වීඩියෝ අපි බලමු කොහොමද අපිටම කියලා QR කෝඩ් එකක් හදාගන්න කියලා. ඉතින් අපිට QR කෝඩ් අවශ්‍ය වෙනවා අපි දැන් ලංකාවේ දින විදිහට අපි තෙල් ගහන්න ගියොත් තෙල් ගහන QR කෝඩ් එකක් ඕන වෙනවා. ඊට පස්සේ අපි බැංකුව වලට ගියොත් සමහර බැංකුවල QR කෝඩ් ඕන වෙනවා. ඊට පස්සේ අපිට සමහර තැන්වල අපි ගියම එකේ ෂොප් වලට QR කෝඩ් එක ස්කෑන් කරන්න කියලා තියෙනවා. ඒ යාලා හදපු QR කෝඩ්. ඊට පස්සේ තව එක එක ප්‍රොඩක්ට් වල තියෙනවා QR කෝඩ්. ඉතින් මේ වෙනකොට ඔයාලා දන්නවා ඇති සමහර අය ගොඩක් අය QR කෝඩ් හදන විදිය. ඒත් ඉතින් දන්නේ නැති අයත් ඉන්නවනේ. ඉතින් අද වීඩියෝ එක අපි බලමු කොහොමද අපිටම කියලා QR කෝඩ් එකක් හදන්නේ කියලා. ඉතින් අපිට මේ QR කෝඩ් එක අපේ WhatsApp එකේ තියෙනවා දන්න QR කෝඩ්. ඉතින් අපිට WhatsApp නැතුව Viber එකට ගියොත් Viber එකේ කාට හරි කියලා ස්කෑන් කරලා QR කෝඩ් එක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වෙබ්සයිට් ඔයාලගේ තියෙන වෙබ්සයිට් එක ඒ වෙබ්සයිට් එක ලින්ක් කරලා QR කෝඩ් එකක් හදන්න පුළුවන්. දැන් මගේ වගේ YouTube channel එකක් තියෙනවා නම් ඒක ලින්ක් කරලා QR කෝඩ් එකක් හදන්න පුළුවන්. ඊට පස්සේ තව Facebook වගේ ගොඩක් social media තියෙන ඒ වලටත් අපිට ලින්ක් කරලා QR කෝඩ් හදන්න පුළුවන්. ඉතින් අපි අද බලමු දැන් කොහොමද QR කෝඩ් එකක් හදන්නේ කියලා. ඉතින් අපි මේක හදන්න අපි යන්න වෙනවා ස්ක්‍රීන් රෙකෝඩින් එකට. එහෙනම් අපි දැන් යමු ස්ක්‍රීන් රෙකෝඩින් එකට. ඉතින් යාළුවනේ අපිට මේ විදිහට අපේ QR කෝඩ් එක ජෙනරේට් කරන්න අපි මොකක් හරි වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරන්න ඉපේ. ඉතින් යාළුවනේ මම Google Chrome වෙබ් බ්‍රවුසර් එක තමයි යූස් කරන්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට the QR code generator කියලා ටයිප් කරලා සර්ච් කරන්න ඕනේ. එතකොට ඔයාලට එනවා දෙවනියට මෙන්න මේ සයිට් එක. මම ඔයාලට මේකේ ලින්ක් එක පළල ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඒ වගේම ඔයාලට මේක සර්ච් කරලත් ගන්න පුළුවන්. ඉතින් ආම ඔයාලට පේනවා මෙන්න මේ සයිට් එක ලස්සනට තියෙනවා. ඉතින් මේ සයිට් එකෙන් හොඳටම QR කෝඩ් හදන්න පුළුවන්. ඒ වගේම මේ QR කෝඩ් හදන විතරක් නෙමෙයි මේක ස්කෑන් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ෆෝන් වල ගොඩක් වෙලට හැම ඩිවයිස් එකම වගේ ස්කෑන් කරන්න පුළුවන්. ටිකක් පරණ ඩිවයිස් වල ගත්තොත් යන්නේ ඔයාලා දන්නවා ස්කෑන් කරන්න අමාරුයි. අමාරු කියන්නේ අපි QR කෝඩ් එකක් කැමරා එකට ඇල්ලුවම ස්කෑන් වෙන්නේ නැහැ. ඉතින් මේ සයිට් එකට ඇවිල්ලා ඔයාලා යන්න මෙන්න මේ ස්කෑන් ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ QR කෝඩ් එක ස්කෑන් කරගන්න මේ සයිට් එකේදී. ඉතින් ඒ වගේ ඔප්ෂන් එකක් මේකේ තියෙනවා. ඊට පස්සේ අපිට මේකේ ටෙක්ස්ට් එකක් වුණත් QR කෝඩ් එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ තව මෙන්න මේ කොන්ට්‍රැක්ට් එකක් වුණත් අපිට QR කෝඩ් එකක් කරන්න පුළුවන්. PDF එකක් වුණත්, ඇප් එකක් වුණත්, ඊමේල් එකක් වුණත්, ඒ වගේම මෙන්න මේ විදිහට SMS ෆෝන් වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් අපි අද URL එකක් කරමු. ඒ කියන්නේ ලින්ක් එකක් QR කෝඩ් එක බවට පත් කරමු. ඉතින් අපි ඉස්සෙල්ලාම ලින්ක් එකක් ගන්න ඕනේ. මම ලින්ක් එකක් ගන්නවා මේ ඒ තමයි මගේ channel එකේ ලින්ක් එක. ඉතින් මම මේ විදිහට ගිහිල්ලා මගේ channel එකේ ලින්ක් එක copy කරගෙන මෙන්න මේ enter URL කියන තැන paste කරනවා. හරි. ඉතින් ඔයාලට paste කරාම පේනවා මේ විදිහට මේක තියෙනවා. ඉතින් අපිට මේකේ templates කිහිපයක් තියෙනවා. අපිට මේ templates වෙනස් කරන්න පුළුවන්. ඉතින් අපිට මේ සමහර template වලට ගියම ගොඩක් වගේ templates වලට ගියාම මේ විදිහට to use logos sign in කියලා. ඉතින් ඒ කියන්නේ මේකට මෙන්න මේ වගේ ලොගෝ තියෙනවා use කරන්න අපි sign in වෙන්න ඕනේ. ඉතින් sign in වෙන්න කියන්නේ අපිට මෙතන ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා නැත්නම් Google එකෙන් sign වෙලා අපිට මේකට sign වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් ඒවා ඔයාලට sign වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට එක ටච් එකක් ඔයාලා එහෙම sign වෙන්නේ නැතුව normal යනවනම් sign වුණත් ඔයාලට මේක edit කරන්න ඕන නම් මේ template එක color ඒ වගේ මේ විදිහට customize කරන්න ඕන නම් ඔයාලට මෙතනට එක ටච් එකක් දීලා මෙන්න මෙහෙම open වෙන මේකට යන්න තියෙන. එතකොට ඔයාලට පේනවා කස්ටමයිස් ඩිසයින් කියලා තියෙනවා. ස්ටයිල් එක වගේම කලර් එක, ලොගෝ එක, ඒ වගේම තව අවුටර් මාජින් කියලා මාජින් එකෙත් එක එක පොඩි වැඩ ටිකක් කරගන්න පුළුවන්. ඉතින් මම මාජින් එක කරන්නේ නැතුව ලොගෝ එකකුත් ඇඩ් කරන්නේ නැතුව මම මෙතනට ස්ටයිල් එක ක්ලාසික් දීලා කියන්නේ අපි normal QR code ගත්තොත් මේ විදිහට ගොඩක් අයට කොටු විදිහටනේ තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඒ ක්ලාසික් ස්ටයිල් එක දීලා කලර් එකේදී අපිට පික්සල් කියලා තියෙනවා. ඔයාලට පේනවා මෙතන පික්සල් ගොඩක් තියෙනවා. මේ පික්සල්ස් අපිට කලර් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම දැනට ඒවා වෙනස් කරන්න යන්න. ඔයාලට ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකත් ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේ තුනක් තියෙන මේ ස්ක්වයර්ස් වෙනස් කරන්නත් පුළුවන්. ඒ කලර්. ඉතින් මම ඒකට මෙන්න මේ ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන
මම ඩාර්ක් දීලා ඔව් ඩාර්ක් පර්පල් වගේ ඩාර්ක් ඔව් ඩාර්ක් පර්පල් දීලා මෙතන කන්ෆර්ම් කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට දැන් අපේ QR කෝඩ් එක රෙඩි. දැන් අපිට තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න. අපිට මේක ඩවුන්ලෝඩ් නොකර ක්ලිප්බෝඩ් එකට කොපි කරගන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතන ඩවුන්ලෝඩ් QR කෝඩ් එක දීලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේ මම ඔයාලට කියන්න ඕනේ යාළුවනේ මට අමතක වුණ දෙයක් තමයි අපිට මේක ටච් එකක් දෙන්න නැතුව මෙතන මේ කස්ටමයිස් ඩිසයින් එකට ගිහිල්ලා වුණත් අපිට මේක වෙනස් කරගන්න පුළුවන් ටච් එක නොදී. ඉතින් දැන් අපි ඩවුන්ලෝඩ් කරන්න දැන් අපි දැන් යන්න මේක ඩවුන්ලෝඩ් කරමු. හරි ඩවුන්ලෝඩ් කරන්න ආවම ඔයාලට පේනවා ෆයිල් නේම් කියලා නෝමල් විදියට ෆයිල් නේම් එකක් දෙන්න ඕනේ. මම මේකට මගේ channel එකේ නම දෙනවා. හරි. ඊට පස්සේ අපිට ඔයාලට පේනවා image format කියලා යාළුවනේ. ඉතින් මේ image format එකේ අපිට දෙවෙනි එක ඒ කියන්නේ SVG කියලා මෙතන තියෙන මෙන්න මේ format එකට යන්න නම් අපිට මේකට premium plan එක. ඒ කියන්නේ අපිට මේකට ගෙවන්න ඕනේ. ඉතින් මන් දන්නේ මේක ඩොලර් 5ක් ඔව් ඩොලර් 5ක් මාසෙට වගේ ඒ වගේම අවුරුද්දට බිල් කරද්දි ඩොලර් 60ක් වගේ ගාණක් ගෙවන්න ඕනේ. ඉතින් අපිට එහෙම ගෙවන්න අවශ්‍යතාවයක් නැහැනේ. ගෙවන්න ඕන නම් ඔයාලට ප්ලෑන් වලට ගිහිල්ලා ඒක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් එහෙම ඕන SVG quality එක ගන්න පුළුවන්. නැත්නම් normal PNG quality එක ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට size එකෙත් මේ 1000 පික්සල් ඇරෙන්න අනිත්‍යවට ඒ කියන්නේ 100 200 ඊට පස්සේ 1000 නැතුව 2000 කස්ටම් කියන ඒවාට යන්න නම් අපි මේවට මේක එක වගේම ප්‍රීමියම් ප්ලෑන් එකට ගෙවන්න ඕනේ. ඉතින් අපි එහෙම කුත් කරන්නේ නැතුව normal යනවනම් මෙතන මේ 1000 පික්සල් වෙනස් කරන්නේ නැතුව ඔහොමම තියලා PNG ගත්ත ඔහොම තියලා නමක්කුත් දීලා මෙතන ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. හරි. ඉතින් මේක මේ විදිහට ඩවුන්ලෝඩ් වුණා. දැන් අපි යාළුවනේ මේක වැඩ කරනවාද කියලා බලන්න ෆෝන් එකකින්ම මේක ටෙස්ට් කරලා බලමු. හරි. ඉතින් යාළුවනේ අපි මේ විදිහට හදාගත්ත මේ QR කෝඩ් එක මම print out එකක් ගත්තා කොලයකට. ඉතින් අපි දැන් බලමු මේක ස්කෑන් කරලා කොහොමද හරියට වැඩ කරනවද කියලා. ඉතින් මම මේ විදිහට කැමරා එක ඕපන් කරලා මේ විදිහට සර්ච් කරගන්නවා. එතකොට ඔයාලට පේනවා මෙහෙම උඩින් ආව normally link එක. මම මේකට යනවා. හරි. ගියම් ඔයාලට පේනවා සාමාන්‍ය විදිහට යාළුවනේ මේක පේනවා මේ අපේ තියෙන QR කෝඩ් එක හරියට මම හදපු channel එකටම මගේ channel එකටම link එක ඒ විදිහටම ආවා. ඉතින් ඔයාලා දැන් දන්නවා කොහොමද මේක හදන්නේ කියලා. හරි. ඉතින් යාළුවනේ ඔයාලා දැන් දන්නවා කොහොමද නිවැරදිවම QR කෝඩ් එකක් හදන්නේ කියලා. ඉතින් අපිට මේ විදිහට ඕනම link එකක් තියෙන link එකක් QR කෝඩ් එක බවට පරිවර්තනය කරන්න පුළුවන් මේ site එකෙන්. ඉතින් මේ site එකට අමතරව මම කිව්වා වගේම තව site ගණනාවක් තියෙනවා. සමහර ඒවා තියෙනවා නිකන් prank වලට හදපු site එකේ QR code එහෙම ඉන්න link එක දාලා නිකන් වැඩ කරන QR code එක generate කරන්න. ඉතින් මේ site එකෙන් හරියටම QR code එක generate වුණා. ඒ වගේම මම ඔයාලට ඒක හරියට generate වුණාද කියලා බලන්න ඔයාලට ඒක scan කරලා පෙන්නුවා. ඉතින් අපිට මේ විදිහට ඕනම link එකක් QR code කරන්න පුළුවන්. අපි මේ වගේම තවත් අලුත් interesting වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. අමතක කරන්න එපා. මගේ channel එක subscribe කරන්න.